හයි කොහොමද ඔයාලට අද ෂෝට් වීඩියෝ එකක් ගේන්නයි හදන්නේ අපි ගිය ගමනක් ගැන ඉතින් මේ තියෙන ආරේ බබා ගත්ත කොටින් එයා වාහන යනකොට නිදා ගන්නවනේ ඉතින් යන්න කලින් ආන්නේ බබාව අපි ආච්චිලා ගෙදරින් තියලා ගියේ මොකද ආරේ බබත් එක්ක මේක අපිට හොඳට ගත කරන්න උමනාව තිබ්බ හින්දා ඉතින් යමින් ගමන් ඔය මම ෆෝන් එක අතර ගත්ත කියලා තරහ වෙලා බුම්මගෙන ඉන්නවා ඉතින් අපි මුලින්ම ගියේ এডুকেෂනල් এক্সিবিෂන් එකක් බලන්න ඊට පස්සේ තමයි ආර්ය ආසම තැනට යාව එක්කගෙන ගියේ এক্সিবিෂන් හෝල් එක ඇතුළේ තියෙන එක තැනක නම් හිටියේ නැහැ එයාට ඉතින් පාක් එකක් වගේ තමයි හැම තැනටම ගියත් එහෙට මෙහෙට දුව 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 හිටියා හරි අමාරු වුණා එක තැනක තියාගන්න ඕනේ දැන් এক্সিবিෂන් ඉවර වෙලා අපි ආර්ය ආසම තැනට යන්නයි යන්නේ ඔයාලට දැක්කම හිතා ගන්න පුළුවන් කොහෙටද අපි යන්නේ කියලා ලස්සනට අහසක් තිබුණා මම එන්නේ ඒකේ පුංචි ක්ලිප් එකක් ගත්ත ඔයාලට පෙන්වන්නත් එක්ක හරිම ලස්සනයි නේ ඉතින් ගෝල් ෆේස් එකෙන් යූටර්න් එකක් ගන්නවත් එක්කම ආර්ය හිතුවේ අපි ගෙදර යන්නයි හදන්නේ කියලා. ඒ හින්දා පොඩ්ඩක් මූණත් දෙක කරගෙන අබුල් කරගෙන හිටියා බුම්මගෙන. කතා කරන්නේ නැතුව ඉඳලා මං කව නෑ නෑ අපි යනවා කියලා. ඊට පස්සේ තමයි ටිකක් ෂේප් වුනේ. ඒ වුණාට සැරේ අහනවා මේ බහින්න ඕනේ වාහනේ නවත්තන්න කියලා. බොහොම අමාරුවෙන් තමයි එයාව අඬව ගන්න නැතුව තියාගත්ත වාහනේ පාස් කරන්න ස්තනක් හොයාගන්නකම්. ඊට පස්සේ පාරේ නැයටත් කියනවා වාහනය අයින් කරගන්න කියලා අපිට වාහනේ පාක් කරන්න ඉඩ ගන්න. ආරයට එච්චරටම ඉවසILLක් නැහැ මේ මෙතනින් බහින්න. මම